වෙල්කම් to the GESLA Academy. ඔව් අපි ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා GESLA Academy එක වෙනුවෙන්. අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Quickbook online සම්බන්ධව ගොඩාක් වැදගත් දෙයක්. Quickbook online කියන්නේ remote accountant freelancers ලා විදිහට වැඩ කරන අයට ගොඩාක් වැදගත් cloud accounting platform එකක්. ඒතොර ඒ වැඩ කරන අයට මෙන්න මේ කාරණේ ඉතාමත්ම වැදගත්. අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Quickbook online එකේදී bank transactions manually Quickbook online system එකට upload කරන්න එහෙම නැත්නම් import කරන්න කොහොමද කියන කාරණා. මේක ගොඩාක් වැදගත්. හේතුව ලංකාව වගේ නම් අපිට මේ bank accounts connect කිරීමේ හැකියාව දෙන්නේ නැහැ. වෙනත් රටවල ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ bank accounts Quickbook එකට connect කරන්න පුළුවන්. ඒ connect කරාම bank එකේ transaction live update වෙනවා අපේ කියන්නේ අප්ඩේට් වෙනවා මැනුවලි ඒ කියන්නේ ඔටෝමැටිකලි අප්ඩේට් වෙනවා අපේ Quickbook සිස්ටම් එකේ. හැබැයි ලංකාවේ ෆැසිලිටි එක නැති හින්දා අපිට තියෙන ඔප්ෂන් එකක් තමයි එක්ක ඒවා මැනුවලි ඉම්පෝර්ට් කරන එක එහෙම නැත්නම් ඒවා මැනුවලි එකින් එකට එන්ටර් කරන එක. එතකොට අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ බැංක් ට්‍රාන්සැක්ෂන් ලිස්ට් එකක් අපේ බැංක් account එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන Excel එකක් විදියට හෝ PDF එකක් විදියට ඒ ට්‍රාන්සැක්ෂන් ලිස්ට් එක කොහොමද Quickbook එකට අප්ලෝඩ් කරන්න කියන කාරණාව. හරි. ඔයගොල්ලෝ අලුතෙන්ම සෙටප් කරගත්ත Quickbook එකක් නම් ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට මෙන්න මේ බැංකින් කියන එකට ගියාම අපේ බැංක් accounts මුකුත් සෙටප් කරලා නැති හින්දා මෙන්න මේ වගේ විදිහට තමයි බලා ගන්න වෙන්නේ. මෙතනදී අපිට කනෙක්ට් කරන්න පුළුවන්. ඒතර ලංකාවේ අපිට කනෙක්ට් කිරීමේ හැකියාව නැහැ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ බැංක් ට්‍රාන්සැක්ෂන් අප්ලෝඩ් කියන ඔප්ෂන් එකට යන්න. හරි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ G icon එක. මේ දකුණු පැත්තේ උඩම තියෙන G icon එක ක්ලික් කරලා එතනින් import data කියන එක through ගිහිල්ලා මෙන්න මේ import මෙතන bank data import කියන එක ක්ලික් කරලා එතනින් ඔයාලට ෆයිල් එක අප්ලෝඩ් කරගෙන import කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් දෙකෙන්ම ඔයාලට පුළුවන් ඔයාගේ bank transaction list එක bank transaction ටික directly Quickbook එකට import කරගන්න. හරි. මෙතනදී අපි බලමු අපි මේ import කරන ෆයිල් එක හදාගන්න ඕනේ මොන ආකාරයකටද කියන එක. මොකද ඒක ගොඩාක් වැදගත්. එහෙම නැති වුණොත් එහෙම අපිට බෑ හරියටම මේ bank transaction ටික Quickbook එකට import කරන්න. එතකොට ඔයා මේ import කරන ෆයිල් එක ඔයාට මෙන්න මේ format වලින් එකකට තමයි ඔයා හදාගන්න අවශ්‍ය වෙන්නේ. CSV ෆයිල්, QFX ෆයිල්, QBO, OFX or TXT format. ඒතර මෙන්න මේ format ඕනෑම ආකාරයකින් ඔයාලට ෆයිල් එකක් හදාගෙන Quickbook එකට import කරගැනීමේ හැකියාව තියෙනවා. ඒතර අපි ගොඩාක් familiar වෙන්නේ මෙන්න මේ CSV format එක කියන එකත් එක්ක. ඒකින්ද අද අපි බලමු කොහොමද මේ CSV format එකකින් transaction ටික import කරගන්නේ කියලා. එතනදී ඔයාලා මෙන්න මේ කාරණාවලට අවධානය යොමු කරන්න ඕනේ. ඔයාට කොලම් 3කට වාගේ CSV ෆයිල් එක හදාගන්න පුළුවන්. එක කොලම් එකක date එක, අනිත් කොලම් එකේ ඔයාගේ description එක, අනිත් කොලම් එකේ ඔයාගේ amount එක. ඒතර date එකත් ඔයාට formats කිහිපයක්ම QB එකේ කියලා තියෙනවා අපිට use කරන්න පුළුවන්. මෙතනදී අපිට month, date, year කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ description එකේදී ඔයාට ඒ transaction එක සම්බන්ධ විස්තරයක් ඇතුළත් කිරීම අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. amount එකේදී ඔයාගේ ඔක්කොම payments minus විදිහට නැත්නම් negative balances විදිහට අපිට පෙන්වන්න පුළුවන්. deposit වෙන දේවල් ඔයාලට ඔක්කොම plus විදිහට පෙන්වන්න පුළුවන්. ඒතර ඒ ආකාරයට column 3 format එක ඔයාලට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට column 4 format එකත් පාවිච්චි කරන්න පුළුවන්. එතනදී වෙන්නේ ඔයාගේ plus සහ minus නැත්නම් මේ positive minus balances ඔයාලට column දෙකක් විදිහට පාවිච්චි කරලා credit සහ debit විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාගේ negative balances ඔක්කොම ටික credit පැත්තටත් positive balances නැත්නම් deposit වගේ ඔක්කොම දේවල් ටික debit පැත්තටත් දාලා column 4 format එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මේ format දෙකෙන් ඕනම එකකට ඔයාගේ CSV ෆයිල් එක හදාගන්න පුළුවන්. හරි. දැන් බලමු අපි කොහොමද practically මේක කරන්න කියලා. හරි. මෙතනදී මම මුලින්ම මෙන්න මේ ආකාරයට මගේ bank transaction list එක bank account එකෙන් නැත්නම් මගේ online banking එක through download කරගන්නවා. ඒතර මෙන්න මේ ආකාරයට මම download කරගත්ත මගේ bank transaction list එක තියෙනවා. එන්න මේ bank transaction list එක මම අලුතෙන්ම prepare කරගත්ත
CSV ෆයිල් එකකට මෙන්න මේ වගේ කොපි කරගන්නවා. එතකොට මම යන්නේ column 3 format එකෙන්. එතනදී මගේ column A එක, column 1 එක, date එකත්, column B එකේදී amount එකත්, column C එකේදී description එකත් මම පාවිච්චි කරනවා. උතර වැදගත්ම කාරණාව තමයි මෙන්න මේ හැම column එකකම අපි ඒ කියලා තියෙන instruction පිළිපදින්න අවශ්‍යයි අනිවාර්යයෙන්. උතර මම කිව්වා date එක මම පාවිච්චි කරන්නේ date/month/date year කියන format එක. amount එකේදී මගේ ඔක්කොම minus ඒවා නැත්තම් මගේ ඔක්කොම payments ඒවා මම minus විදිහටත් මට එන deposit ඔක්කොම මම plus විදිහටත් මේ ආකාරයෙන් B කියන column එකේ දාගන්න. ඒතර description එක මට ගොඩක් අවශ්‍යයි මේ transaction record කරද්දී. මේ transaction සම්බන්ධව මොකක් හරි විස්තරයක් පස්සේ බලන්න අවශ්‍ය වුණොත් එහෙනම් ඒකින්ද මම මේ transaction එකට දාලව නිසියාකාරව description එකකුත් add කරගන්න. ඒතර මෙන්න මේ විදිහට මම CSV file එක complete කරගන්න. ඒතර ඔයා මේක Excel එකක හැදුවත් ඔයාට පුළුවන් මෙන්න මේ file වලින් ගිහලා save as කියන එකෙන් මේක save කරගන්න CSV file එකක් විදියට. දැන් මම මේක කොහොමද CSV file එකක් විදිහට හදලා තියෙන්නේ. හැබැයි ඔයා Excel එකක මේක හැදුවා නම් මෙන්න මේ save as එක දෙද්දි CSV කියන format එකෙන් මේක save කරගන්න. හරි. අන්න ඒ විදිහට මම මේ bank transactions ටික හරියටම QB එකට support කරන format එකෙන් මෙන්න මේ වගේ file එකක් හදාගත්තා. ඒතර මම හදාගත්තේ column 3 format එකේ. ඔයාලට column 4 format එකට යන්න පුළුවන්. එතනදී ඔයාගේ මෙන්න මේ amounts කියන එකට column දෙකක් එනවා. negative balances වලට නැත්නම් payments වලට එක column එකකුත් positive නැත්නම් deposit වලට තව column එකකුත් විදිහට ඔයාලට column දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද මේ file එක QuickBook එකට import කරන්න කියන කාරණය. මෙතනදී ඔයාලට මම කලින් කිව්වා වගේ options දෙකක් තියෙනවා. දැන් මෙතනදී ඔයාගේ bank accounts මුකුත් connect කරලා හෝ bank accounts ඔයා add කරන්නේ නැති හින්දා ඔයා මුලින්ම මෙන්න මේ banking කියන එකට ගියාම ඔයාට මෙන්න මේ වගේ විදිහට තමයි display වෙන්නේ. එතනදී ඔයාට පුළුවන් මෙන්න මේ upload කියන එකෙන් යන්නත් පුළුවන්. upload කියන එක through ගිහිල්ලා ඔයාට මේක කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ GI icon එක නැත්නම් settings කියන එක through ගිහිල්ලා import data කියන එක හරහා යන්න. එතකොට අපි import data හරහා ගිහිල්ලා අපි මෙන්න මේ import කරන්න මෙතනදී bank data කියන transaction ටික. ඒතර මම bank data කියන එක click කරලා මට import කරන්න අවශ්‍ය file එක මම මෙතනින් select කරගන්න. ඒතර මම මෙන්න මේ QBO uploads 1030 කියන file එක තමයි import කරන්න හදාගත්තේ. මම මේ file එක click කරලා open කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ continue කියන එක click කරලා ඊළඟ step එකට යන්න. හරි. ඊළඟ step එකේදී යා මගෙන් අහනවා මොන bank account එකද? මොන account එකකටද QuickBook එකේ ඔයා මේක import කරන්න අවශ්‍ය කියලා. හරි. මෙතනදී මගේ bank accounts දැනට තියෙනවා 4ක්. මට පුළුවන් මේ bank accounts 4න් හරි account එක මෙතනින් select කරගන්න. හරි. මෙතනදී මම මේ transaction ටික ඔක්කොම import කරන්න මෙන්න මේ current account කියන එකට මම මේ current account කියන එක select කරලා continue කරනවා. හරි. එතනදී ඔයාට මුලින්ම step 1 එකේදී ඔයාගෙන් ප්‍රශ්න තුනක් අහනවා. පළවෙනි එක තමයි ඔයාගේ මේ ෆයිල් එකේ header එකක් තියෙනවද කියන එක. first row එක ඔයාගේ header එකක්ද කියන එක. ඒතර ඔයාලට මේ ෆයිල් එක බැලුවාම ඔයාගේ first row එක header එකක් තියෙනවා. date amounts description කියන එක තමයි ඔයාගේ header එක වෙන්නේ. ඒතර මම මෙතන yes කියලා already ආවිල්ලා තියෙනවා. yes කියන එක select කරගන්න. ඊට පස්සේ columns කීයක් ඔයාගේ how many columns shows amounts කියලා. ඒතර මතක තියාගන්න අපි මේකේ amounts පෙන්වන එක column එක. ඒතර one column කියන එක තමයි මෙතන පෙන්වන්න ඕනේ. හැබැයි ඔයා debit credit වෙන වෙනම හැදුවා නම් columns දෙකක හැදුවා නම් ඔයාලට two column කියන එක තමයි පෙන්වන්න ඕනේ. ඉතින් මේ select කරගන්න අවශ්‍ය වෙන්නේ. හරි. ඊට පස්සේ මගෙන් අහනවා date format එක මොකක්ද use කරේ කියලා. ඒතර මම use කරේ month, date, year කියන මෙන්න මේ format එක. මම මෙතනදී ඒ format එක click කරගන්න. ඊට අමතරව මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් තව මොනවද support කරන format කියන එක. ඒතර මෙන්න මේ ආකාරයෙන් ඕනෑම date format එකක් ඔයාලට ඔයාගේ file එකට දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතනදී ඔයා date කියන එක QuickBook එකේ field එකටයි ඔයාගේ file එකේ field එකටයි match කරගන්න ඕනේ. මෙතන automatically match වෙලා තියෙන ටික ඔක්කොම හරි. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයා හිතන්නකෝ මෙතනදී ඔයාගේ columns වැඩිපුර තිබ්බා හෝ මේක හරියට ආවිලා නැහැ වුණා කියලා නැති වුණා කියලා. ඒතර ඒ වගේ වෙලාවට ඔයා මෙතනදී හරියටම ඔයාගේ header එකක් නැත්තම් උනත් ඔයාට පුළුවන් හරියට බලලි වෙලා මේ අදාළ
ෆයිල් එකේ කොලම් එක ඔයාලට සිලෙක්ට් කරගන්න. එතනදී ඔල්රෙඩි මම හෙඩර් එකක් දාලා තියෙන හින්දා ප්‍රශ්නයක් නැහැ. මට date කියන කොලම් එකට හරියටම date කියන කොලම් එක මැච් වෙලා එනවා. description එකත් ඒ වගේ amount කියන එකත් හරියටම මේ column 2 එක amount කියන එකට මැච් කරලා තියෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ continue කියන එක ක්ලික් කරනවා. continue කියන එක ක්ලික් කරලා පස්සේ ආයේ මම ෆයිල් එකේ දාපු transaction ටික ඔක්කොම මට මෙතනදී display කරනවා. ඒතර ඔයාලට මෙතනදී ආයෙ පාරක් මේ ටික check කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම මුලින්ම බලනවා මගේ මේ amounts කියන column එකේ මගේ deposit ටික plus විදිහටත් payments එක minus විදිහටත් තියෙනවද කියලා. මොකද ඒක ගොඩාක් අපිට වැදගත්. එහෙම නැත්නම් මේකේ transaction ටික record වෙන්නේ අනිත් වැරදි විදිහට. ඒක ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙයි මේක transaction ටික මේ bank feed එකට import වුණාට පස්සේ. ඒත් මෙතනදී මට ප්‍රශ්නයක් නැහැ. මගේ හරියට amounts ටික මේ payments negative විදිහටත් deposit positive විදිහටත් plus විදිහටත් ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ උඩම තියෙනවා select all කියන box එක. ඒක click කරාම මගේ transaction ඔක්කොම ටික select වෙනවා. මොකද මේ transaction ටික ඔක්කොම මට bank එකට import කරගන්න අවශ්‍යයි. හැබැයි ඔයාලට මෙතනදී අනවශ්‍ය මොනවා හරි තියෙනවා නම් අයින් කරන්න මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක untick කරලා ඒ ටික අයින් කරගෙන අවශ්‍ය ටික විතරක් ඔයාලට මෙතනින් continue කරගන්න. මම එහෙම කරන්නේ නැහැ. මම මේ ඔක්කොම ටික select කරලා continue කියන එක click කරනවා. හරි. එතනදී ආයෙ පාරක් මගෙන් අහනවා මේක import කරන්න ඕනද කියන එක. මම එතනදී yes කියලා confirm කරනවා. හරි. මෙතනදී ඒ ටික confirm කරාට පස්සේ ඔයාලට ඉතාලම ඉක්මනින් ඒ ටික අපේ බැංක් එකට import වෙනවා. දැන් අපි බලමු මේ බැංක් එකට import වුණාට පස්සේ මොන ආකාරයකටද පෙන්වන්න කියලා. හරි. දැන් ඔයාලට මේ බැංකින් එකට ගියාට පස්සේ ඔයාගේ බැංක් account එකක් already transaction import කරලා තියෙන හින්දා ඔයාගේ බැංක් accounts මෙතන display වෙනවා. අපිට දැනට connect කරලා තියෙන මේ bank feed bank transaction import කරලා තියෙන මේ බැංක් account එකට විතරයි. ඒතකොට ඒ බැංක් account එක මට මෙතනදී පෙන්වනවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අපි import කරපු transaction මෙන්න මෙතන fill වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අර අපි අපේ වියදම් ටික ඔක්කොම නැත්තම් අපේ negative balances ටික ඔක්කොම spend පැත්තෙත් අපේ deposit නැත්තම් අපේ plus තිබ්බ balances ඔක්කොම receive පැත්තෙත් හරි විදියට මෙතනට ඇවිල්ලා තියෙනවා. බැරිලාවත් ඔයා ෆයිල් එකේදී මේ දෙක මාරු කරගත්තා නම් මෙතනදී ඔයාලට receive සහ spend කියන එක මාරු වෙන්න පුළුවන්. ඒකද අනිවාර්යෙන් කල්පනාවෙන් මෙන්න මේ amounts කියන column එක ඔයා හරියටම දාගන්න ඕනේ positive සහ negative balances හරි විදිහට. ඒතර මෙතනදී මට ප්‍රශ්නයක් නැහැ. දැන් මගේ transaction ටික හරියටම හරි විදිහට import වෙලා තියෙනවා. ඊට පස්සේ වැදගත් දේ තමයි දැන් ඔයා ඊළඟට මේකට bank transaction ආයෙ import කරනවා නම් ඊළඟ මාසේ හෝ ඊළඟ සතියේ එතනදී ඔයාට අර අපි කලින් කතා කරා වගේ මෙන්න මේ GI icon එක through import කියන එක හරහා ගිහිල්ලා ඔයාට import කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් banking හරහා වාට එනවා නම් මෙන්න මේ banking account කියන එකට click කරාට පස්සේ මෙන්න මේ වගේ අපිට display වෙන්නේ. එතනින් ඔයාට මෙන්න මේ link account කියන එකේ පොඩි drop down එකක් තියෙනවා. ඒක click කරාම upload from file කියන එක click කරන්න පුළුවන්. එතනදිත් ඔයාට අර import කරන interface එකට ආව ගෙනියනවා. මෙතනදිත් අර normal process එක through ඔයාට bank transaction import කරගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ගොඩාක් වැදගත් මේක හරියට කොහොමද මේ bank transaction එක import කරගන්නේ කියන එක. හරි. ඕක තමයි අද අපේ session එක. අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපි කොහොමද ඊට පස්සේ මේ bank transaction හරියට clear කරගන්නේ කියන එක. ඒකින්ද අපේ YouTube channel එකත් එක්ක ඔයගොල්ලෝ රැඳී ඉන්න. අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ඉදිරියේදී අපේ videos අපිත් එක්ක එකතු වෙලා බලන්න පුළුවන්. එහෙනම් අද session එකෙන් අපි නවතිමු. ස්තුතියි.